ප්‍රතිජීවක ප්‍රතිරෝධය එහෙම නැත්නම් බොහොම දෙනෙක් දන්න විදිහට ඇන්ටිමයික්‍රෝබියල් රෙසිස්ටන්ස් එහෙම නැත්නම් AMR ගැන කතා කරනකොට ප්‍රතිජීවක භාවිතය පිළිබඳව කතා නොකරම බෑ. සත්පාලන ශාස්ත්‍රයේ තුලත් විශාල වශයෙන් ප්‍රතිජීවක ඖෂධ භාවිතා වෙනවා. නමුත් පසුගිය අවුරුදු කීපය තුල දත්ත අපි පරීක්ෂා කරලා බලපුවම හොඳ නැඹුරුවක් තියෙනවා. ප්‍රතිජීවක සත්පාලනය තුල ඊටම අඩුවෙන් පාවිච්චි වෙනවා වර්ෂයෙන් වර්ෂය ඒක අඩු වෙනවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් 2019 වර්ෂයේ අපි මෙට්‍රික් ටන 46ක් ප්‍රතිජීවක භාවිතා කරලා තියෙනවා. 2022 වෙනකොට ඒක මෙට්‍රික් ටන 26කට අඩු වුණා. අපි හිතුවේ වෙනකොට විදේශ මුදල් වල ප්‍රශ්නයක් නිසා තමයි අඩුවීම සිද්ධ වුනේ කියලා. ඒ වුණාට මේ අවුරුද්දේත් මේ වෙනකම් පාවිච්චි කරලා තියෙනවා මෙට්‍රික් ටන 25යි. ඒ නිසා අපි හිතනවා මේක ඊටම හොඳ තත්ත්වයක් ප්‍රතිජීවක ඖෂධ සත්පාලන ශාස්ත්‍රයේ තුල අඩුවෙන් භාවිතා වෙන එක. මේකට බලපාලා තියෙන්නේ ගොවි මාත්‍රුන්ගේ තියෙන ඉතා ඉහළ ජෛව ආරක්ෂණ ක්‍රම. සෞඛ්‍ය ආරක්ෂිත සතුන් සෑදීම හොඳ පෝෂණයක් ලබා දීම එන්නත් කරන්නේ වාගේ කාරණා තමයි මේ ප්‍රතිජීවක ඖෂධ භාවිතය අඩු වෙන්න බලපාලා තියෙන්නේ. ඉතින් මේ தত্ত্বය පවත්වාගෙන යන්න සතු නිෂ්පාදන සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ පශු ඖෂධ නියාමන අධිකාරී වශයෙන් අපි තවදුරටත් අවශ්‍ය කටයුතු කරනවා, අවශ්‍ය නියාමනය කරනවා, මග පෙන්වීම ලබා දෙනවා, අවශ්‍ය උපදෙස් ලබා දෙනවා සහ අවශ්‍ය නීති රීති ක්‍රියාත්මක කරනවා.